නතර නතර නතර. සර්. කොහෙද මහත්තයා යන්නේ? මට සර් දැකලා පුරුදු වුණේ. වෙන්න බෑ. සර් නේද එදා මාව ඇල්ලුවේ? අර රාජකාරියට බාධා කරා කියලා ඉන්නේ මතක නැද්ද එදා? අදි බලති. සර් මේ CBR එක 250. 250 250 උඹලනේ කියන්නේ. මේක රස පරීක්ෂක දාලා ගත්තා නම් මේක කියන්න පුළුවන් මොකද්ද කියලා. මේක 600. හා හා හා. හරි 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 අර මල්ලි අර අන්ඩර් මල්ලි අර එදා වෙන එක්කෙනෙක්. ඔව් සර්, මේ එදා වෙන බයික් එකෙන් ආවේ. අද මේ වෙන බයික් එකක් දුන්නා. ගත්තා, වෙන බයික් එකක් ගත්තා, ඒක විකුණලා. මේ මොකද්ද බයික් එක? මේක සර් 100 cc එකක්. 100 cc නේ. මරු බයික් එක. මං කියන්නේ නීතියට වැඩ කරන්න ඕනේ මල්ලි. මේක නම් අන්ඩර් රෙජිස්ටර් එකක්. මේක මං හයි කැපැසිටි එකක් කියලා වගේ සර්. බලන්න බලන්න පොඩ්ඩක්. පිස්සුද බං උඹට? මේ කොල්ල එහෙම එකෙක් නෙමෙයි. 600 කොහෙද මේ කොල්ලට? කලින් කර දැන් ඒ වුණා නෑ මේ කොල්ලා හොඳ කොල්ලෙක්. හොඳ බයික් එකක් පදින්නේ මේ. සර් සර් අර බලන්න මේ බලන්න. අර 600 කියලා ගහලා තියෙනවා අර බලන්න. අම්මට සිරි ඔව් නේද? නෑ නෑ සර්, ඒ මං ස්ටිකර් උඹ මොනවද බං දන්නේ? ඈ උඹ දැන් පස්සේ පොඩි එකා උඹ බයික් එකක් ගැන දන්නේ නැද්ද මේ ලෝකයා? යකෝ නාකි අපි දන්නවා උඹට වඩා. ඈ උඹ ඔය තත්ත්වේ ඉන්නේ උඹ කිසි දෙයක් හරියට කරන්නේ නැති හින්දා. හරියට කරලා ප්‍රොමෝෂන් එකක් ගහගනින් බං. නෑ සර්, ලයිසන් ඉන්ෂුරන්ස් එක. බයික් එකේ ලයිසන් ඉන්ෂුරන්ස්. මල්ලි ලයිසන් එක දෙන්නේ මේ උන් කියන එක අහන්නේ නෑ පොඩි උන් දන්නේ නැද්ද? දෙන්න ලයිසන් එක පොඩ්ඩක්. අන්න අන්ඩර් රෙජිස්ටර් එක ගියා, අන්ඩර් රෙජිස්ටර් එක ගියා. නරු අල්ල, නරු අල්ල, නරු අල්ල. සර් සර් එතකොට මේ මූට මොකද සර්? මල්ලි යන්න, මල්ලි යන්න, මල්ලි යන්න. ඒකද මොකද?.